රයිට් මේ අරුමයි. ලැට් ගඳ පුක් ගඳ ලැට් ගඳ පුක් ගඳ ලැට් ගඳ පුක් ගඳ කුෂුවානේ ශාරුක් ખાන් ගේ පුකේ දුමාරේ ලැට් ගඳ පුක් ගඳ ලැට් ගඳ පුක් ගඳ චූ ගඳ හුම් ගඳ ලැට් ගඳ පුක් ගඳ කක්ක පුකා සැපේ ඉන්නේ මම රැපේ රැපේ ලැට් ගඳ පුක් ගඳ ලැට් ගඳ පුක් ගඳ ලැට් ගඳ පුක් ගඳ ලැට් ගඳ පුක් ගඳ පුක් ගඳ. ඇති. නියමයි නියමයි නියමයි. කොච්චර තාත්විකයිද, කොච්චර දක්ෂයිද එතුමා ඈ? ඒ ගඳ පිළිබඳ සින්දුවක් හදනවා කියන ඕනේ හිතවන්කෝ ඈ. ගඳ පිළිබඳ වෙනම ඌ උපාධියකුත් කරලා තියෙනවා. ඌ ගඳවල කීපයක් කිව්වනේ. අන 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 ශාරුක් ખાන්ගේ එඳුමාරේ. Oh my God. Shahrukh Khan මේවා දන්නවනම් යකෝ උඹට ඇවිල්ලා කෙලින්ම දිල්වාලේ පෙන්න පෙන්න තොට ගහන්නේ. හරිද? ඉතින් ඒකට කමක් නෑ. ඌට තේරෙන්නේ නෑනේ මේවා. ශාරුක් ખાන්ට තේරෙන්නේ නෑ සිංහල. ඒක හින්දා බ්‍රදර් ඔයා හරිම හොඳයි, හරිම විශිෂ්ටයි. ඔය විදියට දිගටම ගඳ පිළිබඳ වගේම සුවඳ පිළිබඳවත් සින්දු කරන්න කියලා මං ඉල්ලනවා. ඔයා පොඩ්ඩක් ඒ සීන් එකේ ඉන්නේ නේ. චූ බොන්න ආසයිලු, ඉඳින්න ආසයිලු. අප්පිරියයිත් වගේ. Moving to the next.